බබා මේ මට සුපිරි අදහසක් ආවා. මේක කළොත් අපි දෙන්නම ගොඩ. ආයි නෑ සල්ලි හම්බ කරන්න පුළුවන් අපිට ඇති වෙන්න. මේ වගේ අදහස් නම් ඉතින් ආයි රවිදු අයියම තමයි ඈ. ඒ මොකද්ද බබා ඒ? එන්නකෝ යන්න මම කියන්න. බබා ඔයාට ෂුවර්ද මේ වැඩේ හරියයි කියලා? කවුරු හරි ආවොත්? ඔයාට මාව ෂුවර් නැද්ද අනේ? බබා ඔයා දන්නේ නෑනේ මේ වත්තේ අයිතිකාරයා. මාමා. ඕකා එන ගෑනු පෙරේතයා. මං මේ පෙරේතත් දැක්කා කඩමණ්ඩියේදී. ගෑණියෙක්ට සෙවල පෙර පෙර ඉන්නවා. සමන් කොහෙද ගෙදර මං දෙන්නම් උඹට. නෑ නෑ ගෑණියෙක් ඉඳී හප. ගෑණි ගෑනු පෙරේතයා. කවුද යකෝ ගෑනු පෙරේතයා? දෙපන් උඹට අද මම. අනේ ගැව්වා. ආවා බබා මට තව සුපිරි අයිඩියා එකක් ආවා. ඒ ගමන මොකද්ද? මේක නම් හරියනවා ෂුවර්. අපිට නිකන් ඉඳලා ලක්ෂ ගාණක් හොයන්න පුළුවන්. වැඩි මහන්සි වෙන්න දෙයක්වත් නෑ. එකක් වික්කොත් ලක්ෂ දෙක තුනක් වුණත් හොයන්න පුළුවන්. අපි දැන් කෝටිපතියෝ. මොකද්ද දැන් ඔය විකුණන්න හදන්නේ? බබා ඔයා කවුරු හරි එනවද බලන්න ඈ. හරි හරි කවුරුත් නෑ යනවකෝ. යා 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 යා. අම්මෝ අමාරුයි. අර කන්න ඇනිල්ලක් ගායි නෑ. නිල් වෙලා යන්න. බබා ඈ? ඔයාගේ සුපිරි අයිඩියා තව නැද්ද? තියෙනවා තියෙනවා. තව සුපිරි අයිඩියා එකක් තියෙනවා. බබා අපි සුපිරි ඇඳුම් බිස්නස් එකක් පටන් ගමු. අපිට මේකෙන් කෝටිපතියෝ වෙන්න පුළුවන්. ඉතින් කෝ අපිට විකුණන්න ඇඳුම්? තියෙනවා තියෙනවා. අර තියෙන්නේ. බබා ඔයා බලන්න මාමා ඉන්නවද කියලා. හරිද? හරි හරි. අනේ හොරෙක් හොරෙක් මෙන්න හොරෙක්. හොරෙක් හොරෙක් කෝ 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 කෝ. අයියෝ මගේ වැලේ තියෙන රෙදි ටික අරන් යනවා මෙන්න හොරෙක්. මම හොරෙක් නෙවෙයි. මුට අද මම හිටපන්කෝ හිටපන්කෝ උඹට අද මම අයියෝ මගේ රෙදි ටික. යකෝ මං දැන් දවස් ගානක ඉඳන්ම බලාගෙන හිටියේ. උඹලා දියුණු වෙන්නයි අරකයි මේකයි කියලා නටන පිස්සුව. දියුණු වෙන්න ඔතර රහින්න ඕනේ නෑ යකෝ. ඒ කිව්වේ තවත් සුපිරි අයිඩියා එකක්ද? ඒ ඔය වගේ ගොන් අයිඩියා එකක් නෙවෙයි බං. උඹලා දෙන්නම පලයල්ලා DSA අකැඩමි එකට. DSA අකැඩමි? ඒ මොකද්ද මාමේ? DSA අකැඩමි කියන්නේ බං දැන්ට ලංකාවේ ලොකුම සිලබස් එක උගන්වන ට්‍රේඩින් ක්ලාස් එක. ඒ වගේම දැන්ට ලංකාවේ වැඩිම ප්‍රොෆිට් එකක් ගන්න සිග්නල් ගෲප් එකක් තියෙන්නේ මේ DSA අකැඩමි එකේ. ඒ කියන්නේ ඉරිදටත් ප්‍රොෆිට් තියෙනවද? ඉරිදට විතරක් නෙවෙයි බං හැමදාම ප්‍රොෆිට්. එතකොට කොහෙද මාමා ක්ලාස් එක තියෙන්නේ? ක්ලාස් එක කඩවත කුරුණෑගල දෙහිඅත්තකණ්ඩිය වගේම ඔන්ලයිනුත් තියෙනවා බං. නෑ මරුනේ. මේ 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 පොඩ්ඩක් ඉඳපන්. උඹලා දෙන්න බැඳලාද ඉන්නේ? ඔව් නැන්දේ. අනේ අම්මපා තාම උඹලට 21ක්වත් නෑ නේද? දැන් කාලේ ඉන්නේ උන්ට ඇටෙන් පොත්තෙන් එළියට එන්න කලින් 20 නේ. මේ තව විශේෂ දෙයක් තියෙනවා. DSA අකැඩමි එකේ වයස 21ට අඩු අයට 50%ක ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඒ විතරක් නෙවෙයි බං, ඒක වාරික දෙකකට ගෙවන්නත් පුළුවන්. අනේ කොහොමද මම ඔකට සම්බන්ධ වෙන්නේ? පහළ පළවෙනි කමෙන්ට් එකේ තියෙන WhatsApp group එකට ජොයින් වෙලා ඕගොල්ලන්ටත් දැන්ම මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. අනේ thank you මාමේ. බබා ඔයා මේ කොහෙද මාව දාලා යන්න හදන්නේ? අනේ මේ තමුසේ වගේ හිඟන්නෙක් එක්ක මම එන්නේ නැහැ. මම DSA ඇකඩමි එකට ජොයින් වෙලා තනියම ගොඩ යනවා. හවසට එනවා ඩිවෝස් පේපර් වලට සයින් කරන්න. අනේ බබා. සල්ලි සබන් පෙන කෙල්ලෝ අයිස් කැට කිව්වලු. දැක්ක නේද? සල්ලි කිව්වා විතරයි කෙල්ලෝ අතුරුදහන් වෙන හැටි. අනේ අම්මපා අඩු වයසින් මගුල් විසේ ගහන උඹලට මේවා හොඳ පාඩම්. මේකද මේ ආදරේ.